අංකිත CG ආයතනයෙන් BYD සන්නාමය යටතේ අපේ පළවෙනි වාහන ඩෙලිවරි එක කරනවා කොළඹදී. වාහන ආනයනය ආරම්භ කරාන් පස්සේ අපි ලංකාවට දැනට වාහන 462ක් ගෙනල්ලා තියෙනවා. ඒකෙන් දැන් අපි අපේ මුලින්ම අපිත් එක්ක අයිතිකාරම් ලබා දුන්න කස්ටමර්ස්ලට කතා කරගෙන පේමන්ට්ස් ඉවර කරගෙන යනවා මේ මොහොත වෙද්දි. එතකොට අදත් අපි මුලින්ම පටන් ගන්නවා BYD ආයතනයේ පළවෙනි වාහන දෙක අද වෙද්දි පාරට යනවා මාර්තු 27 වෙනිදා. BYD ආයතනයේ ජොයින්ට් වීල්ස් ආයතනය සහ BYD සන්නාමයෙන් අපි බලාපොරොත්තු වෙන්නේ වාහනය කස්ටමර් කෙනෙක්ට දෙන එක විතරක් නෙමෙයි. ඒ වගේම අලෙවියෙන් පසු සේවාව, අමතර කොටස්, චාර්ජින් නෙට්වර්ක් එක, ඒ ඔක්කොම අපේ පැත්තෙන් ජොයින්ට් වීල්ස් CJ ආයතනයේ පැත්තෙන් අපි බලා ගන්නවා. ඔබට පේන්නත් තියෙන්නේ මේ අපේ ෆ්ලැග්ෂිප් සර්විස් ලොකේෂන් එක. අද වෙද්දි අපි වාහන ආනයනය කරන්න ප්‍රථමයෙන් අපේ පාරිභෝගිකයන්ට හොඳම සේවාවක් ලබා දෙන්න ලංකාවේ තියෙන හොඳම කියලා කියන්න පුළුවන් සර්විස් ස්ටේෂන් එක අපි හදලා තියෙනවා. මේ සර්විස් ස්ටේෂන් එකෙන් ඉලෙක්ට්‍රික් වාහන, ප්ලග් ඉන් හයිබ්‍රිඩ් වාහන ඔක්කොම ටික සර්විස් කරගන්න පුළුවන්. ඊට අමතරව අපි ලංකාවේ මේ වෙනකොට බ්‍රාන්චස් 4ක් ඩීලර් නෙට්වර්ක් එකක් දාලා තියෙනවා. අපේම බ්‍රාන්චස් එකකුත් අපි තව දාලා තියෙනවා. එතන ඒ ඔක්කොම ලොකේෂන්ස් එන්නේ sales, after sales and spare parts කියන තුනම එකට. අපි ඕනම පාරිභෝගිකයෙක් ලංකාවේ ලොකු ටවුන්ස් වල දැනට ඉන්න ඕනම පාරිභෝගිකයෙක්ට පුළුවන් මේ තැනකට ගිහිල්ලා අදම වාහනයක් වෙන් කරගන්න. ඊට අමතරව ඊට පස්සේ එන අලෙවියෙන් පසු සේවය අමතර උපාංග හැම දෙයක්ටම මේ ලොකේෂන්ස් වලට යන්න පුළුවන්. මීට අමතරව ලංකාවේ තව අපි බලාගෙන යනවා මේ වගේ නෙට්වර්ක් එක ඩෙවලොප් කරන්න තව ලොකේෂන් 7-8කට. ඒක තමයි දැන්ට අපි BYD JK CJ ආයතනයෙන් කරගෙන යන්නේ. දැන්ට ලෝකේ තියෙන ලොකුම වගකීම් කාලය බැටරියට අවුරුදු 8ක් සහ වාහනයට අවුරුදු 6ක් දක්වා වගකීම් කාලයක් අපි BYD සන්නාමය යටතේ JK CJ ආයතනයෙන් ලබා දෙනවා. අද දෙරණ බිස්නස් YouTube නාලිකාව ව්‍යාපාරික ලෝකයේ නවතම තොරතුරු සඳහා අද දෙරණ බිස්නස් YouTube නාලිකාව දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න..